අයිබෝවන් ඔගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට අපේ රස කෑම. අද මම ඔයගලන්ට පෙන්වන්නේ තවත් අතුරුපසක් හදාගන්න. මේකේ නම Besan Laddo. මේක Indian අතුරුපසක්. හරියට මේක අපේ ලඩු කියන්නේ අග්ගලා වගේ අර්ථයක් එන්නේ. ඒ වගේ අපි බෝල හදලා තමයි මේක මේ ආහාරයට ගන්නෙ. මේකට අවශ්‍ය කරන්නේ විශේෂයෙන්ම මේ කඩල පිටි සහ මේ ගිතෙල් තියෙනවා. මම සපේන ඊට අමතරව සීනි තියෙනවා. මම මේ ඉන්ග්‍රීඩියන්ට් 4ක් මෙතන ලිස්ට් කරලා තියෙනවා. ඒ ටික මම ඔයගලන්ට කියන්නම්. මෙතන සීනි කොප්ප භාගයක් තියෙනවා. සුදු සීනි මම අරගෙන කාඩමම් එනසාල් කරල් දෙකක් මම ඒ සීනියකට ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම කජු මෙතන හමු කජු අපි මේක පොඩ්ඩක් ටෝස් කරගන්නවා. මේ රෝස් කරගන්නවා මගේ ලිපේ. ඊට පස්සේ කඩල පිටි අරගෙන තියෙනවා කෝප්පයක්. ඒ වගේම ගිතෙල් කෝප්ප කාලක් අරන් තියෙනවා. දැන් අපි කරන්නේ මේ ගිතෙලුයි කඩල පිටි මේ වාජනේ හොඳට උයා ගන්නවා. උයාගෙන ඊට පස්සේ අපි සීනි එකතු කරනවා. අවශ්‍ය නම් ලුණු ටිකක් එකතු කරන්න පුළුවන්. ඒ ලුණු අත්‍යවශ්‍ය නැහැ මේ රෙසිපි එකට. මම මගේ ලිප ඔන් කරනවා. ලිප ඔන් කරලා මම මේකට ගී එකතු කරනවා. ගී තේ හැන්දක් විතර මම මේක තන තියලා තියෙනවා පස්සට මට පසුව පාවිච්චි කරන්න. ඒක රත් වීගෙන එද්දි මම මේකට එකතු කරනවා මගේ මේ කඩල පිටි මිශ්‍රණය. මේ කඩල පිටි විශේෂයෙන්ම මේක ගොඩාක් පිටි කරපු එකක් නෙවෙයි. ලඩු හදන්නම කප්පි තියෙන විදිහට හදාගත්ත කඩල පිටි එකක්. සාමාන්‍යයෙන් ඉන්දියන් කඩවල් වල රොසරි වල මේවා වෙනම පිටි පැකට් තියෙනවා. ඔයගොල්ලෝ ගෙදර හදා ගන්නවා නම් පිටි කරගන්න වැඩි ගොඩක් පිටි කරගන්න තුනියට පිටි කරගන්න නැතුව පොඩ්ඩක් පිටි කරගන්න. දැන් මම මේක කරන්නේ රත්තරන් පාට වෙනකම් මගේ භාජනේ මේක හොඳට උයා ගන්නවා. මේ කුයාගද්දී ඔයාලට තේරෙනවා ඇති මේ අපි දාපු මේ ලැංගිතෙල් එකට රත් වෙලා කඩල පිටි වලට උරා ගන්නවා. දැනට මේ රස් දීගෙන ඉන්නේ මම විනාඩි 5ක් විතර මේක මගේ මේ ලිපේ මේවා කරා. දැන් මම මේක නිමෙන්න පැත්තකින් තියනවා. ඒ අතර මම කරන්නේ මගේ බ්ලෙන්ඩර් කප් එක අරගෙන මේකට බ්ලෙන්ඩර් කප් එක අරගෙන මගේ සීනි ටික මේකට එකතු කරනවා.
මම කුඩු කරගත්තා මේක. දැන් මම කරන්නේ මේක වෙනම බෝල් එකකට අයින් කරනවා නිමෙන්න. ඊට පස්සේ මම මගේ රට කජු ටික බැද ගන්නවා. ඒ ලිපේම මම මගේ කජු ටික බැද ගන්නවා. ඔයගලන්ට මේකට කජු, රට කජු, ආමන්ඩ් ඕන දෙයක් මේ ඔයගොල්ලෝ ආස නට්ස්, පිස්තාචියෝ ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට පාවිච්චි කරන්නේ කජු. දැන් මගේ බෝල් එක මෙතන තියනවා මගේ කජු නිමෙන්න තිබ්බා මම මේකට මගේ කජු ටික එකතු කරනවා. ඊට පස්සේ අපේ සීනි එකතු කරනවා. දැන් මම මේකට මම ඉතුරු කරගත්ත කිතෙල් ටික මේකට එකතු කරනවා. දැන් මම මගේ අත පාවිච්චි කරලා මේකේ ලඩු ටික හදාගන්නවා. චුට්ටක් ලස්නේ පොඩ්ඩක් නිමෙනකන් ඉඳලා මේ පොඩ්ඩක් නිවා ගන්න අතෙන් ලඩු හදා ගන්න. ලඩු 10ක් හදාගත්තා. තව 5කට විතර මෙතන ලඩු කුඩු ඉතුරු වෙලා තියෙනවා. මම ඒක පසුවට හදාගෙන තියෙනවා. මම ඔයගලන්ට පෙන්නන්න ඕන නිසා ලඩු 10ක් අපි හදාගත්තේ. දැන් අපිට මේක තමයි අපේ ලඩු. හරිම රසයි. ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න මේ විදිහට හදන්න. හදලා මේ මට රස කියන්න. ඒ වගේම ඔයගොල්ලෝ ආස තව රෙසිපිස් තියෙනවා නම් මට කියන්න මම ඒවා මගේ channel එකේ දාන්නම්. ඔයගොල්ලන්ට මගේ channel එක නරඹුවට බොහොම ස්තුතියි. මේ වගේ අලුත් රෙසිපියක් අරගෙන ආයෙත් මම ඔයගොල්ලෝ හම්බ වෙන්න එන්නම්. ඔයගොල්ලන්ට ආයිබෝ.